එහෙම කතා කරන්නේ කොහොමද? කතා කරන්නේ නැතුව අරන් ඉන්නවා. කතා කරන විදිහක් තියෙනවා. කතා කරන විදිහක් තමයි කතා කරේ. ආ. ආ මට කියන්නේ. ඔහොම කෑ ගහන්න බෑනේ රාජ. ඇයි ඇයි? එහෙම කොහොම ඔයාට ඕන දෙයක් කරනවා. එන්න එපා. කාටද කියන්නේ කාටද කතා කරන්නේ? සමන් මහත්තයා දැන් මෙහෙමද කතා කරන්නේ? එහෙම නෑ කතා කරන්නේ මෙච්චර ආධාරය නී. ඈ? මට කතා කරන්න එපා. කවුද කියලා දන්නේ නැතුව. කවුද දන්නේ මේ වීඩියෝ එක කවුද වීඩියෝ එක? මේ දාන එන්න. සමන් මහත්තයා දැන් පේනවනේ ඈ? ඔයා මොකද්ද මට කියන්නේ? ඇකවුන්ටන්ට් විදියට තමයි ඉන්නේ මං. ආ ආ ඈ දැන් මේ ඔහොම ඈ දැන් මේ දැන් එන්නකොට දැන් ඔහොම වැඩ කරන්න පුළුවන් ඈ? දැන් මේ කොහෙවත් නැති ප්‍රශ්න ඈ? දැන් එතකොට දැන් ඔයා ඉස්සරහනේ දැන් ඔහොම වුනේ ඈ? දැන් අර එහෙම කෑ ගහන්න ඈ? එතකොට.